ලැලුවනේ ඔන්න අද අලුතේ වීඩියෝ එකකින් ආවේ අද අපිට දෙනවා HP මොනිටර් එකක් වයිට් ස්ක්‍රීන් අපි බලමු මේක කොහොමද හදන්නේ කියලා වයිට් ස්ක්‍රීන් කියන්නේ ගොඩක් අයට මේ ප්‍රශ්න ඇවිල්ලා තියෙනවා වයිට් ස්ක්‍රීන් ලැප්ටොප් වල වයිට් ස්ක්‍රීන් වෙනවා මේ ඒ වගේ TV වල වයිට් ස්ක්‍රීන් වෙනවා ඉතින් එක එක ප්‍රශ්න වෙන්න පුළුවන් දැන් මේ බලන්න මේක कलेग हर पेन मैं फोकस दी वैट मैं ऑफ कर लंकरना वैट स्क्रीन अभी बल मेक होम दीला इट कल चानेल के सब्सक्रैब अदम सब्सक्रैब कर बेलन क्लीक कल आगना अलते वीडियो दापा बल मेक एचपी कंपैक्ट एलई 2202 मॉडल मेक 22 इंच का मेक गल गल बल मुखदमे वेलाती अभी दाँ मेके पवर सप्लाई ओके पवर सप्लाई के ओके शातम अब डिस्प्ले बैकलैट ओके बैकलैट वेडकरना सुधुपाट तीरने मेके प्रश्न दी अब ग्राफिक प्रोसेस करना चिप माइक्रो कंट्रोल वोल्टेज अना माइक्रो कंट्रोल के पिचल एक मे हेतु बलू मेक गलवलती मम ने मे गल मेक मट गलती मुकुत करना मैं कस्टमी करे मगलोड़ करना वीडियो अक्त मम कली गलवला हाई असंबल करे मेदवस्थ के वीडियो दुना कोमहारी मे अत मेघारी टग्गल दाने के बेलवे मुखद मेदवस्थ वेड वेडी मेती पवर सप्लाई बोर्ड मेती मदर बोर्ड अरे मेके गुडक प्रश्न तीन पे सॉरी मेके प्रश्न तीन मेतने का मेतन विना पुलवा गुडक पे मे पेनल लेकेदा गुडक प्रश्न तीन मंग विन पेनल मे इक दाल बल अनेसा मेक चक्कर बलम टेस्टिंग पॉइंट्स आगे तीर मेतना पेन्नी बल थ्री पॉइंट 33 V3 weekend 3.3 विनोने SCL SCA ग्राउंड WET पेन फाइव वोल्ट तीन एक वोल्टेज तीन मेक चुटदे चक्कर कना टेस्टिंग पॉइंट तीन अब मत बला लेसी मेक तगल मेक चक्कर कना रिबन केबल प्रश्न आम वेन पुलवा मम्म मेतने हितना रिबन मेवेन इकमेंट हितने पड़ी अंदर गति अक्कीनवा मट मुकुत कर बेट चुटा के लिए बड़ी करना मैं हेच्चर करना अरे मल्टीमीटर कर चक्कर पवर दिन मेकट कुटम कल बैकलाइट थ्री वोल्ट फाइव वोल्ट दिखमेना बैकलैट मेकिंग अब विनम हदल मेकिंग पवर सप्लाई लैपटॉप एलसीडी वाल बैकलैट कदमी बोर्ड दिखमता मेतना थ्री वोल्ट लाइन फाइव वोल्ट लाइन दिखमती इनने बलम ताम वैट स्क्रीन दिल साल रिबन गलो ताम वैट स्क्रीन बल मुखद मेकेन ग्रउंड मेतनी फाइव वोल्ट थ्री पॉइंट थ्री वोल्ट हरिशो सिग्नल सुनवा एससीएल एसडीए ग्रउंड
බලලා වැඩක් නැහැ මේ කියන්නේ අපේ අනිවාර්යෙන් මෙතනයි IC එක වෙන්නේ නැති fault DC DC IC එක කොහෙද वोल्टेज माइक्रो कंट्रोल मेती डीसी डीसी आईसी सामने कस्टमर्स अद इरीदा अद इरीदा मेती डीसी डीसी आईसी लेसिंग पुलवांग मेतन में कोई लेकर तीनों ना डीसी डीसी आई सी मैं कहता है बूस्ट करने टेस्ट पॉइंट्स टिकर यहाँ पे तो तीन ना वीजीएच तो वीजीएच वीजीएल अब वीजीएच तीन ना मेतन है तीन ना वीजीएच वीजीएल तीन ना हाँ मामा ये कर लेकिन यहाँ पे आई गहला चेक कर लो पढ़ू इन देखिए ऑफ आईसी वोल्ट आवश्यक वोल्टेजेस ये सेरम देवल हदाने इतनी हमें चेक कराने वीजी एल वीजीएल माइनस का आना तीन नौ ने माइनस सिक्स रिना हायक को आगे वीजीएच क्रिएट करने तो बट अभी बालों 5 वोल्ट है ना देखिए लाओ 5 वोल्ट है ना वा वीजी सॉरी वीजीएल वीजीएल माइनस का आना इन्ने नेत वीजीएचएन नो ने वोल्टेज का लोकोडे ने में इन्ने किसी दिया को इन्ने पीरेफ रेफरेंस वोल्टेज का इन्ने इतने ईएए में चिप पे करना वोल्टेज का इनो बालो मेक कल वाला दें बैकलाइट का आवश्य ने कल वाला मटा अनि पैत वाला गन्नोने तो मेक में मार गए ना चेक कर गाने इन्ने पहले भी ये किरीकानो वाके सीन ने का हाई वोल्टेज जग वैध करा थी पारिस समय लाइव पैत्ता अल्लन्ने अन्ने पा वादीनो वा कुनु इन्ना वादीनो वा मैं मतलब प्लग करो तब फिर चेक कर गाने बोलो अन्ने मैं मतलब मान चेक कर गाना मुलिम मामा फ्यूज से का चेक कर गाना ने फ्यूज से का चेक करने दिया ने उन आटो ओगलो चेक करने वाले फ्यूज से की ना चेक करना मुकदे 5 वोल्ट मगे आईसी का टेनो के लिए मटा पेनो फ्यूज से का होंडा है मान डायोड मोड डाला फ्यूज से का देपत्तियन थी अन्ने फ्यूज से का होंडा है इट पासे वे मेरा जनरेट विन ने तो कोटा गुड़ाक के लाट में आईसी के विन नोड़ो बलमो में गुड़ाक के लाट आईसी का तमा यानने चुटा चेक कर गाना पिच्ची चे मनोहरी तीन वाद के लिए बालन था हम मैं चेक कर गाने इनसर्ट अभी मेहमक अनिवार्य मुखद
මම එකට 1 volt වගේ අරගෙන power supply එකේ බලනවා 1 volt මොකද 1 volt අරගෙන ampere එක එකක් විතර තියලා නිකන් power දීලා බලනවා මගේ fuse එකට පොඩි ampere ගණක් හරි ගන්නවද කියලා බලන්න ampere එකක් ගන්න ඒ කියන්නේ short එකක් නැහැ ඊට පස්සේ මම බලනවා path කැඩිලාද කියලා fuse එකේ ඉඳන් chip එකේ චිප් එකට වෝල්ටේජ් එක යනවා මම මේ හෙව්වේ චිප් එක මෙතන ෆියුස් එකක් තියෙනවා ඔයගොල්ලෝට පේන්නේ නැහැ ඒක එච්චරම ලං කරන්න විදිහක් නැහැ මට මම පොඩ්ඩක් ඕන ලං කරන්න හැබැයි ඔයගොල්ලෝට ක්වොලිටි එක ගැන මට මුකුත් කියන්න බෑ විනාඩියක් දෙන්න ඔන්න ඔහොම තමයි බලා ගන්න වෙන්නේ මෙතන ඔයගොල්ලෝට පේනවා පින් 3 රෙගුලේටරය රෙගුලේටරේට යට තියෙන ෆියුස් එක මෙතන माइक्रोस्कोप मैसेम पास में डायोड कैपेसिटी तीन कैपेसिटी कैपेसिटी में कोईलो कोईल डीसी डीसी आईसी इनपुट करना डीसी डीसी आईसी इनपुट करना आईसी पास ඊපස්සේ IC එකෙන් තමයි අවශ්‍ය වෝල්ටේජස් ටික හදලා අවුට් කරන්නේ. දැන් මේවට එනේබල් මොනවත් නැහැ. හොඳේ. ගැලින්ම පවර් දුන්න ගමන් අනිත් පැත්තට විනාඩියක් දෙන්න. විනාඩි දෙන්නලු මට කෝල් එකකුත් එනවා. හලෝ යාළුවනේ. මේ සමා වෙන්න කස්ටමර්ස්ලා ආවා. අද ඉරිදා දවසක් නිසා පොඩ්ඩක් වෙලාව යනවා. මම මේ අතරේ කස්ටමර්ස්ලා ඉන්න අතරේ මම පොඩි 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 වැරටික් කරගත්ත ඒගොල්ලෝ වැඩක් දාලා බලමු මම බලාගත්ත ටික මම ඔයගොල්ලන්ට කියන්න මම මුලින්ම මේ මේක ගලවලා පවර් සප්ලයි එක වෙනම මම තියලා බැක් ලයිට් එක විතරක් අයින් කරලා දැන් පවර් දීලා තියෙන්නේ ඔයගොල්ලන්ට පේන මෙතන මේ ලයිට් එක ස්ටෑන්ඩ් බයි තියෙන්නේ ඔෆ් කරලා ඔන් කරාම නිල් පාට වෙනවා එතකොට මම කරදේ මේ මම ඉස්සෙල්ලා කොනේ මේ enable voltage එන්නේ නැහැ කියලා sorry මේවට enable එකක් එනවා මේකට පවර් ඒ කියන්නේ V in එක එනවා දැන් මම අපි මේකේ ඩේටා ෂීට් එක ගමු මම ඩේටා ෂීට් එකත් හොයාගත්තා ඇස්සරි මම ඕගලට පෙන්නනම් ඩේටා ෂීට් එක මෙතන ඩේටා ෂීට් එක මේකේ IC එකේ නම්බර් එක තමයි TPS 65148 ඉතින් ඒක පල්ලයට යනකොට ඔයගලට මෙහෙම පින් අවුට් එක පේනවා පින් අවුට් එකේ තියෙන ඔක්කොම වෝල්ටේජස් මොනවද ෆීඩ්බැක්ස් not connected power ground switch I think V in enable V ref reference voltages eva out ena tang VGH VGL eva kohoma out ena tang meke pennanawa ithin metana apita pradhanama dewal thamai V in mama check kara V in apita enawa pin number 15 pin number 19 V in enawa mama pennana oyalata 15 19 e deke api balamu pin number metana thiyena pin number pin number 15 pin number 19 यदि चेक कर माइक्रोस्कोप अमारू दंदट मम प्लकल तीनोट पवर सप्लाई पेन मल्टीमीटर के पुलवना बल्ड दुकान पे उड़ेट पेन तीन ईसी ईपीएस एक हतली सट पिन्न वन तीन मेतनमे तीन तीत इतना वन टू थ्री फोर फाइव सिक्स सेवन एट मेक पिन्न अटाई पिन्नी अतर इपटने दहतुन दहतुन में पहलवाई दहनमे दहनमे की अटाई अटाई दास दहाई दह अटाई अटाई दास दहत दहाट दहनमे पिन नंबर 19 पिन नंबर 19 केलिम मेन्ने पे ओफेला मंगाइन करना स्टैंड बाय एकट गियाम वोल्टेज इतना कपल आ रही अब यार कोईल मम पे कोई अन्नी मे कोई मे तीन कोई कोई एंतमा एने के इट पास अभी बल एनेबल पिन्न एनेबल पिन्न मेट एनेबल एनेबल कर ईसी एनेबल पिन्न पिन नंबर 13 मे तीन पिन नंबर 13 एनेबल अब बल एनेबल की मे तीन शट डाउन कंट्रोल इनपुट
apply a voltage high apply a logic high voltage to enable the device. So logic high voltage meka 3.35 volt athara voltage ekak meten tenno ne balamu eka enawada kiyala sorry ogulata ekak penunne me tenne man kiyuwa enable pin ekak me tenne pin number 13 so pin number 13 api balalama metana enable shutdown control input apply a high gate sorry logic high voltage to enable the device meka thama man kiyuwe 3.3 ඉඳන් 5 volt 6 volt එනකන් වගේයක් මේකට දෙන්න පුළුවන්. ආවම තමයි IC එක ඔන් කරන්නේ. බලමු ඒක එනවද කියලා. පින් නම්බර් 13. පින් නම්බර් 13 ගණන් කරන හැටි ඔයගොල්ලෝ දන්නෝ. ඇන්ටි ක්ලොක් වයිස් ගණන් කරන්න ඕනේ. ඔරලෝසු කට්ටුවේ අනිත් පැත්තට යන විදියට. මෙතන ඉඳන් මෙතෙන්ට 8ක් තියෙනවා. හරි මේක අමාරුයි පොඩ්ඩක් මයික්‍රොස්කෝප් එකේ අඬත් එක්ක. हमें दहाय एकोला दोला दहातुनो दहातुनो क्या ने मैंने मैं कैपेसिटी एक रहना पीने का भी बोल मैं कि वोल्टेज मेरे को स्टैंड बाय वाला देने अंगाई ऑफ कर लोन करना ना वोल्टेज का 3.3 के लिए आए केना वां हाँ डिस्प्ले आवत मांग किया ना ओकुलर मामा करे मुकाते केरा अपर आ दे मैं का टाग गल मामा आई करके मानो डिस्प्ले ना तो किया ना अरे यार वो नहीं हमारे ना कस्टमर्स ला तहन वक्त कर दर करा हम के दर की ला काला कर लोग को मत कर ला अभी मैं फिक्स कर ऑन कर लगे ने 3.3 वोल्ट्स अपे एनेबल इकट आवा इस थ्री वोल्ट्स आवे ना इतना एनेबल इकट 5 वोल्ट्स है ना रेसिस्टर के पास से आवे ना मैं दें इट पास से आवा अपे दें बालमु मैं का डिस्प्ले है ना मत कीला මට 99%ක්ම ෂුවර් ඩිස්ප්ලේ එන්න ඕනේ. මොකද ඉතලා වෝල්ටේජ් එක ආවේ නැහැ. දැන් වෝල්ටේජ් එක එනවා. බලමු. 1 අපේ ඩිස්ප්ලේ එනවා. මාර වැඩේ. ඉන්න මම ඔයගලට පෙන්නන්නම්. මොකද්ද මෙතන උනේ මොකද්ද මෙතන උනේ ඔයගොල්ලෝ දන්න කවුරු හරි ඉන්නවනම් මට කියන්න මොකද්ද මෙතන උන බූත වැඩේ අන්න ඩිස්ප්ලේ නෝ ඉතින් මේක මොකද උනේ ඔයගොල්ලෝට කියන්න मम को एक कस्टमर के कवि मम यात्रे पोट चक्रा की डेटा शीट अरगने ईसी की ए वेला आवे 3.3 आवेने मम कर दे मुका मम मल्टीमीट अरगने मल्टीमीट के थर्ड मूड हरी बस मूड हरी दाला मम कर दे ग्राउंड शोर्ट दिल बेलो दान एक प्रोब ग्राउंड अने प्रोब मम दिब ඒ enable pin එක enable pin එක කියන්නේ මේ pin එක මේ pin number 13 මේකේට මම තියලා බැලුවා short ද කියලා මොකද ඒවා short නම් එතෙන්ට voltage එක එන්නේ නැත short තිබ්බේ නැහැ මම ඊට පස්සේ කරදේ මේ pin එකට මගේ DC power supply එකේ 3.3 volts board එක මේකෙන් ගලවලා කියන්නේ මේ current එක ගලවලා මම 3.3 මේ මෙතනට දුන්නා मेतन दून पास मैं शोर्ट दशम या एंपियर कीट पास तमाइ मम वीडियो करोट पेन दंग ममकोट दंग 3.3 मुखद मेतन प्रश्न दट निकमे मेतन रेसीस्ट के प्रश्न या कतिकेला हितन मम्म एक रेसीस्ट दागना
හැබැයි දාන්න ඕනෙත් නෑ මොකද දැන් මම ඉස්සෙල්ලා චෙක් කරා සෝරි දැන් චෙක් කරා දැන් ආයි මම පැයකට විතර පස්සේ ආයි මම දාලා බලනවා එතකොටත් ප්‍රශ්නේ හරියද කියලා මට හිතෙන්නේ මේ අනිවාර්යයෙන්ම ප්‍රශ්නේ හරියන්නේ නැති මොකද්ද මෙතන වෙලා තිබ්බේ කවුරු හරි කෙනෙක් දන්නවා නම් යට කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න මොකද මමත් ගොඩ ඉලෙක්ට්‍රොනික ගොඩක් දන්න කෙනෙක් නෙමෙයි ඇයි එතෙන්ට මම DC power supply එකෙන් 3 volts දුන්නට පස්සේ දුන්නට පස්සේ මගේ enable pin එකට 3.3 volts ආවේ ඒ කොහමද කවුරු හරි දන්න කෙනෙක් ඉන්නවා නම් කවුරු හරි දන්න කෙනෙක් ඉන්නවා නම් 3 volt 3.3 volts මෙතෙන්ට එන්ට power supply එකෙන් 3.3 දුන්නට පස්සේ කොහොමද ආවේ කියලා කවුරු හරි කෙනෙක් දන්නව නම් ඊට පස්සේ දුන්නට පස්සේ මේ මම පව දුන්නට පස්සේ ආවේ කොහොමද කියලා දන්නව නම් comment section එකේ දාන්න අනිවාර්යයෙන්ම දාන්න ඒක ඉගෙන ගන්න ඕනම දෙයක් මට හිතා ගන්න බෑ මම මේ මම ඇත්තටම මෙතන resist එකේ value එකවත් මම බැලුවේ නෑ ඒ වුණාට දැන් ඒක වැඩ කරනවා මම මේක ටග් ගාලා assemble කරගෙන වීඩියෝ එකෙන් එන්නම් assemble කරගන්න කියන්නේ අපි මෙහෙම විදිහට assemble කරමු මොකක්ද ඒකට හේතුව ඒක ඒ වගේ දේවල් තමයි අපි ඉගෙන ගන්න ඕනේ මම ඇත්තටම හිතුවේ දැන් අපි ගොඩක් වෙලාවට හිතන්න පුළුවන් මේක ප්‍රශ්නේ තියෙන්නේ IC එකේ කියලා ඇත්තටම මමත් හිතුවේ IC එකේ තමයි මේ ප්‍රශ්නේ අනිවාර්යයෙන්ම තියෙන්නේ කියලා මොකද හේතුව තමයි ගොඩක් වෙලාවට වෝල්ටේජස් එනවා නම් 80%ක් වෙලාවල්ම IC එකේ ඇතුලේ දෝෂයක් තමයි තියෙන්නේ කො IC IC එක එක්ක හීට් වෙනවා කොහොම හරි මේකෙදි enable signal එක තමයි ආවේ නැත්තේ කොහොම ගැන ටික ඉතින් කවුරු හරි දන්නවනම් මට ඒක දාන්න අනිවාර්යෙන්ම enable signal එක ආවට පස්සේ තමයි අපේ බෝඩ් එක වැඩ කරන්න ගන්නෙ සාමාන්‍යයෙන් එහෙමයි අපි මුලින්ම කරේ මොකද්ද 5 volt line එකයි 3 volt line එකයි චෙක් කරා හරිද 3 volt line එකයි 5 volt line එකයි මේ බෝඩ් එකට එනවද කියලා තමයි මුලින්ම බැලුවේ ඊට පස්සේ ඒ දෙක පැහැදිලිවම ආව මම එතනින් චෙක් කරගත්තාම ඔගොල්ලෝ දැක්ක පැහැදිලිවම මේ වෝල්ටේජස් දෙක ආවා ඊට පස්සේ අපි ගලව ගන්න ඊට පස්සේ මම කර දෙ වෝල්ටේජ් එක ආවට වැඩක් නැහැ ෆියුස් එකක් තියෙනවා මොකද මොකක් හරි ෂෝට් එකක් තියෙනවා නම් ඒ ෆියුස් එක පිච්චෙනවා සර්කිට් එකේ ප්‍රොටෙක්ෂන් එකට ෆියුස් එක පිච්චෙනවා ඉතින් ෆියුස් එක පිච්චිලා තිබ්බේ නැහැ මම ඩයෝඩ් මූඩ් දාලා ඩයෝඩ් මූඩ් හරි ඕම්ස් හරි කන්ටිනියුටි මූඩ් හරි මොකක් හරි දාලා දාලා මම චෙක් කරා. එතකොට එතනත් ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ මම ෆලෝ කරා පාත් එක IC එකට වෝල්ටේජ් එක යනවද කියලා බලන්න. IC එකටත් වෝල්ටේජ් එක දෙන්නේ කියලා ගියා. ඊට පස්සේ මම කරේ මොකද්ද? ඊට කලින් මම VGH, VGL, AVDD, VCOM මේ වගේ අවුට් කරනවද කියලා බැලුවා. ඒවත් අවුට් කරා. ඊට පස්සේ මම බැලුවේ මේ අනිත් පැත්ත ඊට පස්සේ මම බැලුවේ enable එක මම diagram එක අරගෙන මම enable signal එක check කරගත්තා ඒ enable signal එක තියෙන්නේ අපි motherboard එක අපි මේක stand by යනවා කියනකොට අපි computer එකේ එතකොට machine එකෙන් එන signal එක PC එකෙන් එන සිග්නල් එක ස්ටෑන්ඩ් බයි දැන් ස්ටෑන්ඩ් බයි කරන්න හරි මොකක් හරි එහෙම එකක් හරි නැත්තම් මොනිටර් එක චුට්ට වෙලාවක් තිබ්බම හරි ඒක ඔටෝමැටිකලි ස්ටෑන්ඩ් බයි මූඩ් එකට වැටෙනවා ස්ටෑන්ඩ් බයි මූඩ් එකට වැටුනට පස්සේ එයා පවර් සේවිං වලට ඒ DC DC IC එක ඔෆ් කරලා දානවා එයාට යන සප්ලයි වෝල්ටේජ් එක නෙමෙයි අයින් කරන්නේ enable සිග්නල් එක ඒතර enable සිග්නල් එක නැතුණාට පස්සේ අපේ වෝල්ටේජස් ටික දුවන්නේ නැහැ. දුවන්නේ නැතුණාම අපේ මේක ස්ලීප් වෙනවා. ඉතින් මේකේ වෙලා තිබ්බේ අපේ
පින්තූරය හදන IC එක තියෙන්නේ. ඒ කියන්නේ කන්ට්‍රෝල් එක, කන්ට්‍රෝල් IC එකට වෝල්ටේජ් එක ආවා. කන්ට්‍රෝල් IC එකට වෝල්ටේජ් එක ආවට පස්සේ කන්ට්‍රෝල් IC එක ඊ බැක් ලයිට් එකයි. ආවට පස්සේ ඒක එයා ඒක දෙන්නම ඔන් එකේ තියෙන්නේ. ඒකයි අපිට සුදු තිරයක් ආවේ. ගොඩක් වෙලාවට හේතුව සුදු තිරයක් එනවා නම් ලැප්ටොප් වේවා, ඩෙස්ක්ටොප් වේවා, මොනවා මොනවා හෝ වේවා සුදු තිරයක් එනවා නම් අනිවාර්යයෙන්ම ගොඩක් 90%ක්ම DC DC IC එක සම්බන්ධ ප්‍රශ්නයක් තමයි තියෙන්නේ. එහෙනම් මේ ඔක තමයි කියන්න තියෙන්නේ. මට මේ ඇත්තටම දුකයි මේ වීඩියෝ එක දිගට කරන්න බැරුණ එක ගැන. ඒකට සමා වෙන්න මේ කේල් වල දාන විදියත් මට හිතා ගන්න. මම මේක ඇසෙම්බල් කරගන්න. අපි ආයි පවර් ඕන නම් දීලා බලමු. අපේ මේක වැඩ කරනවද කියලා. ආ නැහැ කැලම් මොන කැලම් මොන. දැන් ඇත්තට මේකෙදි දැන් කොහොමරත් ඔයගොල්ලෝ හිතන ඇති දැන් මේක తాවකාලික දන්නේ නැහැ කියලා මට හිතෙන්නේ 90%ක්ම මේක හරියනවා. ඉතින් මේ වගේ ප්‍රශ්නයක් ආපුවාම දැන් ඔයගොල්ලෝ දන්නවා මොනවද චෙක් කරන්න ඕනේ කියලා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක හොඳ වෙයි කියලා. එහෙනම් මම මේක අප්ලෝඩ් කරන්න මොකද කාලෙකින් වීඩියෝ එකක් අප්ලෝඩ් කරෙත් නැති නිසා සමහර කට්ටිය බැන බැන ඉන්නවා කො වීඩියෝ වේලෙනවා. එහෙම කී කිය. තව නෝපාව ලැප් එකක් තියෙනවා මම අදත් ඒක හදනවා. ඒකත් මම වීඩියෝ එක කරලා දාන්නම්. මේ කේල් මල් කැලිය ඕනේ. එහෙනම් ඉන් බලමු අපි මේ කොන් කරලම වීඩියෝ එක නවත්තන්නම් මම. අවුරුදු දන්නවා නම් කියන්නේ ඇයි හේතුව මෙහෙම වුණ හේතුව මට. හරි පව දීලා බලමු. මත් බීසි පුළුවන් විදියට මම උදව් කරන්නම් පුළුවන් නම් Discord server එකට join වෙන්න එතකොට ඔයගොල්ලෝ ඉගෙන ගන්න පුළුවන් මොනාරි ප්‍රශ්න තියෙනවා නම් Facebook page එකට දාන්න මම පුළුවන් විදියට reply කරන්න හැමෝටම reply කරන්න බෑ මට වෙලාවක් නැති නිසා මගේ මම දෙවෙනි channel එකක් කරනවා PUBG gaming පුළුවන් නම් කැමති නම් ඔයගොල්ලෝ PUBG සෙල්ලම් කරනවා නම් hina වෙන්න අසන link එක මම දානවා යට පුළුවන් නම් ඒ channel එකට subscribe කරන්න එනං අදට වීඩියෝ එකේ නවතින්න ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු.